කොටස මේක ගන්න සාකච්ඡා කරමු. එතකොට මෙයා මුලින්ම දීලා තියෙනවා මේ x කියලා කියන තාත්තු වර්ගයක්. fx යයි ගන්න fx කියලා කියන්නේ මේකයි ගනිමු. මෙහි a කියලා කියන්නේ ධනයි සහිතව ab කියලා කියන්නේ තාත්වික සංඛ්‍යා කියලා දීලා තියෙනවා. fx අවමගේ මේක බව පෙන්වන ඩෙල්ටා කියලා කියන්නේ b වලින් 4ac මේක දීලා තියෙනවා. ඒතර අපි දන්නවා මේක තීර පාඩේ මොකක්ද ඇත්තටම? තීර පාඩේ තමයි මේක වර්ගජ ශ්‍රිතයක්. වර්ග ශ්‍රිතයක වර්ග සහිත පදයේ සංගුණකේ ධනයි නම් මෙයාට තියෙන අවම හැඩයක්. ප්‍රස්ථාරයක් ඇන්දොත් මේ අවම හැඩයක් තමයි තියෙන්නේ. පැහැදිලිද? අවම හැඩයක් තමයි තියෙන්නේ. ඒතර අවමගේ මෙතන ගන්න නම් අපි මේක වර්ග පූර්ණය කරන්න ඕනේ. ඒ නිසා මම මොකද කරන්නේ මුලින්ම fx වර්ගන වර්ග පූර්ණය කරමු. එතකොට ax වර්ග ධන bx ධන c වර්ග පූර්ණය කරන්න නම් x වර්ග පදයේ සංගුණක ධන එකක් වෙන්න ඕන නිසා a කෙනෙක් එළියට ගන්නවා. ඒතර ඔක්කොම a වර්ග a ගෙන් බෙදෙන්න ඕනේ. b බෙදීම මෙතන a b බෙදීම a වතාවක් x ධන c බෙදීම a වෙනවා. ඊට වර්ග පූර්ණය කරමු. වර්ග පූර්ණය කරද්දී මෙතනට x එනවා. ලකුණ එහෙම මෙතනට එනවා. මේ x ගේ සංගුණකේ දෙකෙන් බෙදුනහම b බෙදීම 2a කියලා එනවා. b බෙදීම 2a. එක වර්ගයේ හැබැයි අපි දන්නවා x වර්ග පදේ ආපස්සට බැලුවොත් ඕකේ මේ තුන් දෙනා ගුණුනහම මේ පදෙත් හරි. හැබැයි මේක b බෙදීම 2a වර්ගුණාම වැඩිපුර එන පදේ අඩු කරන්න එක වර්ග කරලා අඩු කරන්න ඕනේ. b වර්ග බෙදීම 4a වර්ග කියලා එනවා. ධන c බෙදීම a කියලා තියෙනවා. ඊට පස්සේ ඒක ගොඩක් සුළු කරගත්තොත් එහෙනම් මෙතන තියෙනවා x ධන b බෙදීම 2a යාගේ වර්ගය මෙතනින් ලකුණ කිරීට ගත්තොත් පොදු හරියට 4a වර්ග ඉදිරියට ගමු. මෙතන b වර්ග ඍණ 4ac එනවා. ඊට පස්සේ මේක a ගෙන් ප්‍රසාරණය කරලම තියමු. a වතාවක් x ධන b බෙදීම 2a. ඒ වර්ගය ඍණ එතන මේකට දාන්න පුළුවන් ඩෙල්ටා කියලා. ඩෙල්ටා උඩට මේක a ගෙන් ගුණ කරද්දී යට තියෙනවා 4a. තමයි තියෙන්නේ. එතකොට දැන් මට මෙයාගේ අවමගේන හොයන්න ඕනේ. අවමගේ හොයන්න ඕන නිසා මම fx අවම කියලා ලියනවා. fx අවම. දැන් අපි දන්නවා මේ පූර්ණ වර්ගයක් අවම මෙතන තියෙන පූර්ණ වර්ගයකුයි තව කොටසකුයිනේ. ඒතර මෙයාගේ අවමගේ හම්බෙන්න නම් මේ පූර්ණ වර්ගය කියන කොටස අවමගයක් ගන්න ඕන. මෙයා අවම වෙන්න ඕන. ඒ කියන්නේ මෙයා මේ පූර්ණ වර්ගයක් කියන කොටස අවම වෙන්න නම් එයා බිඳුවක් වෙන්න ඕන. එන ඩෙල්ටා බෙදීම 4a කියලා තියෙනවා. එතකොට මට මෙතන ලිව්වොත් එහෙම එතකොට fx අවම fx අවමගය ඍණ ඩෙල්ටා බෙදීම 4a කියලා එනවා. එවිට ඒ කියන්නේ මෙයාගේ අවමග ඍණ 4a ඍණ ඩෙල්ටා බෙදීම 4a කියලා එන්නේ මේ x සමාන ඒ කියන්නේ මේක බිඳුවක් වෙද්දී මෙතන මේ ඒ වෙලාවේදී x ගේ තමයි ඍණ b බෙදීම 2a. නො විදිහට ලියලා තියෙනවා. ඒතකොට මේක ලකුණු හම්බෙච්ච විදිහ මම කියන්නම් මුලින්ම වර්ග පූර්ණේ කරනවට ලකුණු 5යි. fx අවමගය fx අවමගය මේක කියනවට ලකුණු 5ක් දීලා තියෙනවා. පැහැදිලිනේ? fx යා කියනවට 5ක් දීලා තියෙනවා. ඊට පස්සේ මේ උත්තරේ තහවුරු කරනවට fx වල අවමගය මේක ගන්නවට මෙතන 5යි. මේ උත්තරේ තහවුරු කරනවට 5යි fx අවම කියලා. ඒවට මෙයා ඒ වෙලාවට x වගේ කියන ලකුණු 5යි ලකුණු 20ක් හම්බෙලා තියෙනවා. මේක වගන්තිය ලියන්න පුළුවන් නම් හොඳයි. fx අවමගය ඍණ ඩෙල්ටා බෙදීම 4a කියලා ලියන්න තිබ්බනම් හරි. ඒතර එහෙම ලිව්වනම් මෙතන මුලින්ම ලකුණු ගේමක් නැතුව ලකුණු 20ක් අරගෙන ඉවරයි. පැහැදිලිනේ? ඊළඟ ගාන ඊළඟ කොටසට යමු. මෙයා ගාන ඊළඟ කොටස කියනවා p හා q කියලා කියන්නේ ධන තාත්වික සංඛ්‍යා හේද ගන්න. ඒතර අපිට ඕන නම් මේක ලියා ගන්න පුළුවන්. මේක පොඩ්ඩක් සිම්බල්ස් වලට පෙරලා ගත්තොත් p q කියලා කියන්නේ ධනයි කියන එක ලියන්න පුළුවන්. ඒ ගනිමු r කියලා කියන තාත්වික සංඛ්‍යා ගනිමු. තවද x කියලා කියන්නේ තාත්වික සංඛ්‍යාවක්. නිසා gx කියන මේකයිද ගනිමු කියලා දෙනවා. gx සමාන බිඳුව සමීකරණ තාත්වික මූල නොමැති බව දී ඇත. r කියන්නේ ධනයි කියලා පෙන්වන්න. ඒතකොට gx කියලා කියන්නේ මෙයානේ. ඒතකොට මෙයාගේ px වර්ග ධන දේවතාවක් pq ගේ මූලය වතාවක් x ධන q වාර කියලා දීලා තියෙනවා. මේ සමීකරණේ බිඳුව. ඒතර මෙයාගේ මේ සමීකරණ තාත්වික මූල නැත්තම් අපි දන්නවා ඩෙල්ටා කුඩයි බිඳුවයි කියලා තමයි පෙන්වන්නේ. ඒ කියන්නේ මෙයාගේ විවේචකය ඍණයි කියලා පෙන්වනවා නම් හරි. විවේචක ඍණයි කියලා පෙන්වනවා නම් තාත්වික මූල නැහැ. අතාත්වික මූල තමයි තියෙන්නේ. ඒ නිසා මම මෙයාගේ කුඩයි බව දී ඇති නිසා මම ලියනවා මෙයාගේ gx ගේ විවේචකය කුඩයි බිඳුවයි. මම ලියනවා තාත්වික මූල නැමැති වෙවි. තාත්වික මූල නොමැති බැවින් මූල නොමැති බැවින් මෙයාගේ විවේචකය කුඩයි බිඳුව. ඒතර විවේචකය කියලා කියන්නේ b වර්ග 4 කියන b වර්ග වුණාම මේක වර්ග වෙනවා. දේවතාවක් pq ගේ වර්ග මේක b වර්ග ඍණ 4යි
A කියලා කියන්නේ එතකොට මෙයාගේ P 4යි A C කියන්නේ QR. සමාන නෙමෙයි කුඩායි බිඳුවයි. කුඩායි බිඳුව. එතකොට මේක වර්ග කරොත් 4 ඉලක්කම 4යි PQ වෙනවා. 4යි PQR වෙනවා. මේ කුඩායි බිඳුවයි. මෙතන 4යි PQ එකක් එළියට ගන්න පුළුවන්. ගත්තට පස්සේ මෙතන ඉතුරු වෙනවා 1 ඍණ R ඉතුරු වෙනවා. එතකොට මෙතන ඔයාලට තේරෙනවා ඇති දැන් මෙතන මේ ගුණිතයක් ඍණ වෙලා තියෙනවා. එතකොට මේ PQ කියන දෙන්නම ධන නිසා ධන බැවින් මේ PQ කියන ගුණිතය ධනයි. PQ කියන ගුණිතය ධනයි. එතකොට මේක ඍණ වෙන්න නම් නිසා මේ 1 ඍණ R කියන එක්කෙනා කුඩායි බිඳුවක් වෙන්න ඕනේ. ඒකට මෙයා ධන මෙයා ඍණ වුණොත් තමයි මේ ගුණිතේ ඍණයි කියලා එන්නේ. ඉතින් ඍණයි නම් මෙයා ධනයි මෙන්න මෙයා අනිවාර්ය ඍණ වෙන්න ඕනේ. පැහැදිලිනේ? එතකොට මට මෙතන එනවා මේක දෙනවා මේක R මේ පැත්තට දැම්මොත් R කියන එක්කෙනා එකට වඩා වැඩි කියලා එනවා. මෙයා දිහා තියෙන R එකට වඩා වැඩි බව පෙන්වනවා. ඔන්න පෙන්නලා තියෙනවා. අර ඊසි ගණන් ඉතින් මේවා නිකන් කලින් අවුරුදු වල ගණන් හදලා ගියා නම් මේක ඉතින් ඊසි හදන්න පුළුවන්. හරි. ඒක ලකුණු හම්බෙච්ච විදිහ පොඩ්ඩක් කියන්නම්. මෙයා ඩෙල්ටා විවේචකය මෙහෙම කියනකොට මෙතන ලකුණු 5ක් දීලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ උත්තරයට එනකොට ලකුණු 5ක් දීලා තියෙනවා. ඊට පස්සේ මෙයා මේකෙදි අවසාන උත්තරය R ධනයි කියලා මේ සම්බන්ධතාවය මේ පැහැදිලි කරලා මේ R ධනයි R එකට වඩා වැඩි කියලා කියනවට ලකුණු 5ක් දීලා තියෙනවා. එතන ඔක්කොම ලකුණු මෙතන 15ක් දීලා තියෙනවා. කලින් ලකුණු 20යි දැනට ලකුණු ගේමක් නැතුව ලකුණු 35ක් මේ ගානේ ගන්න පුළුවන් අවස්ථාව අපිට සලසලා දීලා තියෙනවා. අන්න මේකේ ඊළඟ කොටස මෙයා කියනවා මෙන්න මෙහෙම කතාවක්. දැන් GX අවමාගේ Q බව දෙයට R සමාන 2 බව පෙන්වනවා. දැන් අපි FX ගේ අවමාගේ හෙව්වනේ. ඒතර FX ගේ අවමාගේ හොයපු ප්‍රකාශනයේ සාධාරණ අවස්ථාව මේකට ප්‍රයෝගික කරගන්න පුළුවන්. මම පොඩ්ඩක් ලිව්වොත් එහෙම දැන් FX ගේ අවමාගය අපිට ඍණ ඩෙල්ටා බෙදීම 4යි නේ. 4යි තමයි ආව. එතන අනුරූපකරණයෙන් මට ගන්න පුළුවන්. ඒතර මේක අනුරූපකරණයෙන් මට ගන්න පුළුවන්. අනුරූපකරණයෙන් පොඩ්ඩක් තේරෙන්න තමයි මෙහෙම ලියන්නේ. කරණයෙන් GX ගේ අවමාගය. GX ගේ අවමාගය ලියන්න පුළුවන්. ඒතර ඍණ ඩෙල්ටා බෙදීම. ඒතර 4යි A වෙනුවට මේකේ තියෙන්නේ P. ඒතර එයාගේ අවමාගය මෙයා දීලා තිනවා Q බව දී ඇත Q ආදේශ කරන්න. ඍණ ඩෙල්ටා කියලා කියන්නේ b වර්ග ඍණ 4යි නේ. එතන ඩෙල්ටා නම් ඇත්තට අපි හොයලත් තිනවා අපි ඩෙල්ටා කලින් ගානේ හෙව්වා. මෙන්න මේ උත්තරෙන් ඩෙල්ටාට එන්න ඕනේ. ඩෙල්ටා අවසන් සුළු කරපුවම 4යි pq වතාවක් 1 ඍණ r. මෙන්න මේක දාමු. දැන් සුළු කරලා තියෙන්නේ. දැන් 4යි pq වතාවක් 1 ඍණ r. යට මේක තියෙනවා 4යි p. ඒතකොට කොහොමත් මෙයා දුන්නා මේ pq කියන එක්කෙනා දෙන්නම ධනයි කියලා දුන්නා. මේක මෙහෙම ලියන්නත් පුළුවන්. මේ සිම්බල් එක ධනයි කියලා කියන්න ඔහොම කියන්නත් පුළුවන්. ධන නිසා මේවා කපන්න පුළුවන්. මේ Pට මේ P කැපුවා මේ Qට මේ Q කැපුවා. මෙතන එක මේ 4ට 4 කපන්නත් පුළුවන් 4ට 4 කැපුවා. මේ එක සමානයි. මේක ඍණෙන් ගණන කරගත්තොත් ඍණ 1 ධන R වෙනවා. මේක මෙහෙට આવොත් එහෙම R සමාන 2ක් වෙනවා. බලන්න ගේමක් නෑ ගාන හැදුවා නෑ සට ගාලා ගාන හැදුවා. ඒක ලකුණු හම්බෙච්ච විදිය කියන්නම්. මෙන්න මෙතනට මෙයා මේක සුළු කර ගන්නවට 5යි. මේ Q ආදේශ කරලා ගන්නවට මේ කියන Q ආදේශ වෙනවට මෙයා ලකුණු 5ක් දීලා තිනවා Q වලගේ පාවිච්චි කරනවට R සමාන 2යි කියලා කියන ලකුණු 5 බලන්න මෙතන ලකුණු 15ක් ගේමක් නැතුව අපි අරගෙන තියෙනවා. මම ගන්න අවසාන කොටසට යමු. එතකොට මේකෙදී මෙයා කියලා දෙනවා y සමාන x ධන 1 රේඛාව r සමාන 2 වන y සමාන gx වක්‍රයට බිංදු 1 ලක්ෂයේදී ස්පර්ශ රේඛාව නම්. දැන් මම පොඩ්ඩක් මේක තේරුම් ගමුකෝ එහෙම. gx කියන්නේ y කියලා කියනවනේ. ඒතර gx කියලා කියන්නේ y. එයා ඇවිල්ලා අපිට ලියන්න පුළුවන් කවුද? px වර්ග ධන 2යි pq ගේ මූලය ධන ඊට කලින් r සමාන 2යි හොයාගත්ත නිසා 2යි q කියලා මෙයාට දාමු. ඔන්න ඔක තමයි සමීකරණය. පැහැදිලිද? එතකොට මෙයා කියනවා මේ දැන් මේ වක්‍රයට බිංදු 1 එතකොට මෙන්න මේ වක්‍රයට බිංදු 1 ලක්ෂයේදී ස්පර්ශ රේඛාව කියන්නේ මෙයාලු. මෙයා ස්පර්ශ වෙනවලු ඒ ලක්ෂය. කියන උදාහරණයක් විදිහට අපි මේක පැහැදිලි කරගත්තොත් මේක තමයි මේ y කියන රේඛාව. මේ y කියන මේ වක්‍රය. මේක ඇවිල්ලා y. එතකොට මෙයා ස්පර්ශ වෙනවලු බිංදු 1 කියන ලක්ෂයේදී. බිංදු 1 කියන ලක්ෂයේදී ස්පර්ශකයලු මේ ඉන්නේ මේ ඇවිල්ලා y සමානයි x ධන 1. ඔක තමයි ස්පර්ශ වෙනවා කියලා කියන්නේ. එතකොට අපි තේරුම් ගන්න ඕන දේ තමයි මේ රේඛාවට මේක ස්පර්ශ වෙනවා නම් මෙතන නිකන් අවකලනේ පාවිච්චි වෙනවා කියන පොඩි හැඟීමකුත් පොඩ්ඩක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. අපි මුලින් මෙහෙම කරමු. අපි මුලින්ම මෙයා කියනවනේ බිංදු 1 ලක්ෂයේදී ස්පර්ශ රේඛාව නම් කියලා කියනවනේ. ඒ කියන්නේ මෙයා බිංදු 1කින් ලක්ෂය අපිට පුළුවන් මේකට ආදේශ කරන්න. මොකද හේතුව බිංදු 1 ලක්ෂය ආදේශ කරපුවාම ඒ කියන්නේ මේ වක්‍රයේදී y සමාන gh වක්‍රය බිංදු 1 ලක්ෂයේදී ස්පර්ශ රේඛාව නම්. ඒතකොට පැහැදිලි කතාව. එතකොට අපිට කියන්න තියෙන්නේ මේ වක්‍රයේ ඉන්නේ බිංදු 1 මතනේ ඉන්නේ. එතකොටම අපි ලියන්න පුළුවන් වක්‍රය. කියන්නේ බිංදු 1 අපි ලියන්න පුළුවන් මේ
පාට එකක් ලියමු. බිංදුව 1 බිංදුව 1 කෙනෙක් යනවා වක්‍රය මත බැවින්. වක්‍රය මත බැවින් මෙයාට ආදේශ කරන්න පුළුවන්. එතකොට බිංදුව 1 දැම්මහම x ට බිංදුව දාලා y ට 1යි. එතකොට y 1යි මෙතන y 1යි x ට බිංදුව දාලා මේ දෙකම බිංදුව වෙනවා. මෙතන x එකක් තියෙන්න ඕනේ. මේ දෙකම බිංදුව වෙනවා 2යි q වෙනවා. 2යි q වෙනවා. එතකොට q සමානයි භාගය කියලා එනවා. ගේමක් නැතුව මේක හොයාගත්තා. q සමානයි භාගය කියලා හොයාගත්තා. ඊට පස්සේ ඊළඟට කියනවා මෙයා ස්පර්ශ වෙනවා කියලා කියනවා. එතකොට අපිට පුළුවන් මෙහෙම ගන්න. අපිට මේ රේඛාව මේ වක්‍රයේ මේකට ස්පර්ශ වෙනවා නම් මේ ස්පර්ශ රේඛාව කියලා කියන්නේ අපිට අවකලනයේ පැත්තේ මොකද හිතන්න පුළුවන්? මේ බිංදු එක කියන ලක්ෂයේදී යන්නේ ස්පර්ශකයේ අනුක්‍රමණය ඇවිල්ලා කීයද? අනුක්‍රමණය ඇවිල්ලා 1යි. මොකද මෙයාගේ අනුක්‍රමණය මේ y සමානයි x ධන එකේ අනුක්‍රමණය 1යි නේ. එහෙනම් මේ රේඛාව x සමානයි බිංදුවේ අනුක්‍රමණය 1යි. සරලවම තේ පැහැදිලි කරන අවකලනය මෙතන පාවිච්චි වෙන විදිය. එතකොට මට මේක ලියන්න පුළුවන් මෙහෙම. මට මේක අපිට අවකලනය කරන්න පුළුවන්. මේක g-x අවකලනය කරොත් අපි දන්න මේක අවකලනය කරොත් x විශයෙන් අවකලනය කරොත් x විශයෙන් අවකලනය කරොත් එහෙම g-x වෙනවා. එතකොට මේක ඇවිල්ලා මේක අවකලනය වුණොත් 2යි px වෙනවා. මේතර 2යි pq කියන නියතයක් නිසා ඒක එහෙම තියෙනවා. x අවකලනය වුණොත් 1යි. කොහොම නේද නියත මේක 2යි q අවකලනය වුණොත් නැති වෙලා යනවා. එතකොට මෙයාගේ x ඊට පස්සේ අපි දන්නවා මේ x ධන 1 කියන එක මෙයාගේ අනුක්‍රමණය. එතකොට මට ලියන්න පුළුවන් x සමාන බිංදුව විට. x සමාන බිංදුවේදී ඇඳි ස්පර්ශකයේ අනුක්‍රමණය එකක් බැවින් x සමාන 1 දී ඇඳි ස්පර්ශක අනුක්‍රමණය එකක් බැවින්. එතකොට මේ g බිංදුව g ඩෑෂ් බිංදුවේදී ඇඳපු ස්පර්ශක අනුක්‍රමණය එකයිලු. එහෙනම් එතකොට මට මෙයාට බිංදුව දාන්න පුළුවන් ආයෙම. එතකොට මෙයාට බිංදුව දැම්මොත් මේ කැලේ බිංදුව දැම්මොත් මේ කැලේ එන්නේ නැහැ. එතකොට මෙතන 2යි pq වෙනවා. 2යි මූල pq සමානයි මේකේ 1යි. අපිට පුළුවන් මෙහෙම කරන්න දෙපැත්තම වර්ග කරන්න පුළුවන් 4යි p වර්ගමූල අයින් වෙනවා 4යි pq සමානයි 1යි. ඊට පස්සේ පුළුවන් 4යි p ඉන්නවා q ආදේශ කරන්න පුළුවන් භාගය කියලා සමාන 1යි. දෙකට දෙක කැපෙනවා මෙතන. එතකොට p සමානයි භාගය කියලා එනවා. මොකද හේතුව මේ x සමාන බිංදුවේදී යන ස්පර්ශකයේ අනුක්‍රමණය කියලා කියන්නේ මේ x ගේ අනුක්‍රමණය. ඒ අනුක්‍රමණය 1යි. අනිත් x සමාන බිංදුවේදී ස්පර්ශකයේ අනුක්‍රමණය කියලා කියන්නේ එකක් වෙන. එකක් උනේ මේ ලක්ෂය කියන්නේ බිංදුව කියන දැන් මේ රේඛා x සමානයි බිංදුවේදී යන ස්පර්ශකයේ අනුක්‍රමණය 1යි. හේතුව මෙයා මේකට ස්පර්ශකයක්. අවකලනයේ සිද්ධාන්ත පාවිච්චි වුණා. පැහැදිලිද? එතකොට මේ විදිහට උත්තර අරන් දෙතො ලකුණු හම්බෙච්ච පොඩ්ඩක් කියන්නම්. මෙතන ලකුණු 5ක් දීලා තියෙනවා මෙයා. මේක අවකලනයට කරනකොට 5ක් දීලා තියෙනවා. ඊට පස්සේ අනුක්‍රමණ එකක් බැවින් කියන මේක ලියන ලකුණු 5ක් දීලා තියෙනවා. ඊට පස්සේ මේක ගන්නවට 5ක් දීලා තියෙනවා. ඊට පස්සේ මේක ආදේශ කරනකොට මෙතන 5යි. මෙතන 5ක් දීලා තියෙනවා. ලකුණු ඔක්කොම මෙතනට ලකුණු 30ක් කරලා දෙන පොඩ්ඩක් ලකුණු දාපු දෙහි මේ වෙන්නකොට මොකද මම හදු විදිය පොඩ්ඩක් ලියපු විදිය පොඩ්ඩක් වෙනස් නිසා 5 10 15 20 25 30ක් හම්බෙන්න ඕනේ. ඒතකොට මෙතනදී වැදගත්ම කාරණා තමයි මේ වර්ග සමීකරණ බහුපද ගණන් වලට අවකලනය පාවිච්චි කරනවා කියන පොයින්ට් එක හොඳට ඔළුවේ තියෙන්න ඕනේ. මේ ගානේ තීරි පොටකයි පැහැදිලි කරලා මොකද්ද වෙන්නේ? x සමානයි බිංදුවෙන් දෙන ස්පර්ශකයේ අනුක්‍රමණය තමයි එක හේතුව. y සමාන x ධන එක මෙයාගේ මේ බිංදුව එක කියන ලක්ෂයේදී ඇඳපු මෙයාට ස්පර්ශකයක්. මෙයාගේ x සමාන බිංදුවේ දැනෙන ස්පර්ශක අනුක්‍රමණය කියන්නේ මේ රේඛාවේ අනුක්‍රමණය. නොතරයි ඔක මේ එකයි මේ g ඩෑෂ් බිංදුව කියලා එක ඒතර කියන්නේ x සමාන බිංදුවේදී gx ගේ අනුක්‍රමණය g ඩෑෂ් x කියලා කියන්නේ එකයි. ඔක තමයි මෙතනදී පාවිච්චි කරේ. එහෙනම් කම්ප්ලීට් ගාන හැදුවා. අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. මහන්න තේරුණොත් තිබ්බොත් කමෙන්ට් එකක් අනිවාර්යයෙන්ම දාලා යන්න.